హాయ్ వెల్కమ్. అదే ఫేస్బుక్ పేజ్ కి, యూట్యూబ్ ఛానల్ కి సీరు దినావం సపోర్టింగ్ మే వీడియో తెలియగాను. ఇది పలవని పాట తమాయి వీడియో కి మనం ఎలా ఇస్తారు హాట్ ఏంటి. ఇది మెచ్చర్ కాలయాకి ఉంది తునకట వెడి కాలయాకు రావడం ఒక ఫేస్బుక్ పేజ్ కి అర్హ, యూట్యూబ్ ఛానల్ కి అర్హ. అతిథికి సంబంధం ఒక ఇంగ్లీష్ జన్మ వెళ్ళి దీవులు కరగత్త అవి సింగ్ ఒకటి లబాదిన పాడమ్మాల వాళ్ళు బారగిరి కేవ నిరంతరం అద్దీరే కరా. ఇది కనీసం మమ హేతు ఒక వీడియో ఒకటి తవత్ మీ భాష పిలిబందిన గెటలు మీ భాష ఉన్నగాలని అద్ది యాయతు ఆకారే పిలిబంది ఒకటి ప్రాధాన్యత. ఇది మీ వీడియో యొక్క తొలగి ఒకటి అవి సంకీర్ణ వాక్య గుండగాన్ని కొహమదు ఏమినత్త అవి లియన్ సరళ వాక్య సంకీర్ణ కరగాన్ని కొహమదు కొయి ఆకారే కొయి కొయి అవస్థావంతుడింది అవి మీ వాక్య సంకీర్ణ కరగాన్ని కీనిక మీ వీడియో పాడడం మగి ఒకటి పెహెదిలి కరణం. ఇంగ్లీష్ భాష వాక్య కథన వ్యూహితమై సబ్జెక్ట్ వర్బ్ అవుతుంది. ఇవన్నీ కర్తృ క్రియాపదే సహ కర్మేకీన కొట్టసం. ఇతకుండా మేక బెలువామ అప్పుడ తేను ఇంగ్లీష్ భాష అప్పుడు లేని సామాన్య వాక్య కేమైనా సరళ వాక్య మీ రటావట లేవినట్టు నాకు మీకు ఉదాహరణ అంటా టీచర్ టీచ్ ఇంగ్లీష్ టీచర్ టీచ్ ఇంగ్లీష్ ఇవన్నీ గురువరయా ఇంగ్లీష్ ఉగాడనం అగేం మీకే టీచర్ కీనక సబ్జెక్ట్ ఏమైనా కర్తృ కొట్టస ఇతర మీ కర్తృ కొరస కియన్ కరణ క్రియా పదే తమాయి ఉగండను కీనికైకి టీచ్ కీనిక ఇక్కడ దాల కర్మ కొరస తమాయి ఇంగ్లీష్ కానీ మనవాది ఉగండి ఇంగ్లీష్ కీని దెన్ మీ వాక్యతులు కొటస్తునాక్ తీరు దెన్ అవి మీకు సంకీర్ణ కరాన్ని అని ఇతర మతక తీరాగా మీ వాక్యతులు కొటస్తునాక్ తీరు నీ సాబట సబ్జెక్ట్ కి సంకీర్ణ కరాన్ని పొలవు కానీ కర్తృ కొరస సంకీర్ణ కరాన్ని పొలవు క్రియాపద కొరస సంకీర్ణ కరాన్ని పొలవు ఇవగేమి కర్మ కొరస సంకీర్ణ కరాన్ని పొలవు ఇంకపి బలము మే హెమ కొటసాత్మ సాంకేతికరాన్ని కొహమ సాంకేతున వాక్య కొహమది అప్పటి దిశ్వెండి కీలక టీచర్ టీచ్ ఇంగ్లీష్ దాని మీ వాక్య అపితము మే టీచర్ కీన మే కర్తృ కొటసాపి సాంకేతికరాన్ని కొహమ మిత్రుడు అప్పటి పంక్తి బాల గురువు ఈనా అప్పటి ద క్లాస్ టీచర్ కీ అను ఇతడు మీ క్లాస్ కీన అడ్జెక్టివ్ ఏమైనా నామ విశేషం ఎక్కుతుగల్ల తీరు ఇది మేలిది అప్పటి సరళవ మేక సాంకేతికర గన్న పొడు నాకు దాని తను ఒకటి కీ అను పహావసరది మట ఉగడినపు గురువు పహాశ్రేణి మట ఉగడినపు గురువు ఇతడు డెంగితాన్ని పహాశ్రేణి గన్ను వాకి అంటే పహాశ్రేణి గన్ను వాకి అని కూడా సాధ్యత ఇతడు గురువు కీనకినాగిన విస్తరే ఎదిరి పదకరం ఇతకొట మీ నామ పద కొడస ఏమనెత్తాం మీ కర్తృ కొడస పిలిబంధవ ఈ కర్తృ కొడస ఇంకా ద టీచర్ ఈ గురువు కీనకినా పిలిబంధవ తవ అతిరేక తొరతురా మీ వాక్యని గుతుకరం తమాయి అభి అని ఇతరు అభి కొహమ దగ్గరాన్ని ద టీచర్ The teacher who taught me in grade 5. Who taught me in grade 5? Taught kiya ne, teach kiya ne ke, atita kaal paadiya. Itana methana di balana na, who taught me in grade 5? Methana who kiya la api, relative pronoun ne ke, kiya ne, vaakiyak naama paadiyakata tava arthiya kekutu kiri mehi api, relative pronouns ekutu karana, udaharana vashe, who, whom, that, మీ అది పద మిత్రది పుత్ర లేఖనం అవి కర్తృ గణనం ఇక కర్ణ కినా గణనం కీవన్ని అవి హూ కిన పదే దాగాను ఇతడు మిత్రది ద టీచర్ హూ హౌ టోట్ మీ ఇంగ్లీష్ ఇన్ గ్రేడ్ ఫైవ్ ఏమనత్త టోట్ మీ ఇన్ గ్రేడ్ ఫైవ్ ఆ వసతి గణపు కిన ఇంకొట ద టీచర్ హూ టోట్ మీ ఇన్ గ్రేడ్ ఫైవ్ మట పహావసరిది గణపు కిన ఉన్న అవి మే కొడస ఇకతు గల్ల వాక్య నామ పద కొట్టు సంకీర్ణ కల్లా తిబిడు ఇతర మీ నామ పద కొట్టు సంకీర్ణ కరణ అప్పటి అవసరం మీ రిలేటివ్ ప్రోనౌన్ ని కాదు సమగ్ర క్లోజ్ ఇక ఇతర మీ రిలేటివ్ ప్రోనౌన్ ని క్లోజ్ ఇక ఇకతో ఇంది ఇకట రిలేటివ్ క్లోజ్ ఇక కీలక దాని మీ క్లోజ్ ఇక దాని ఒకటి సమాజం క్లోజ్ ఇక కీయన్ని ముఖద్ ఫ్రేజ్ ఇక కీయన్ని ముఖద్ కీలక గ్యాడ్ వర్క్ ఇన్ పొడు దాని యమ్ వాక్య కర్తృ సహ క్రియాపదే తీరమా అబై ఇక అసంపూర్ణ ఇకన్ని కర్తృ క్రియాపదే సహిత అసంపూర్ణ వాక్య కంద ఉదాహరణ మమ గెదర అనకొట మీకు మమ గెదర అనవాకి వాక్య సంపూర్ణ నమ్మకం మమ గెదర అనకొట్ట కీలకి అన్ని అసంపూర్ణ కొట్టసాడు నమ్మకం మే మమ గెదర అనకొట్ట కీలకి ఇంగ్లీష్ హలివంబరాన్న వెన్నై గోహోం మిత్ర మే వెన్నై గోహోం కీని కొట్టసి ఐ కీల కర్తృ కీలక సా గోకీల క్రియాపదే అక్తిబిడు ఇతకొట కర్తృపదయ క్రియాపదయ సహిత అసంపూర్ణ వాక్య కండేట అప్పటి క్లోజ్ ఇక కీలహం ఇతడ కర్తృ కినకు క్రియాపదికు నతి వాక్య కండేటప్పి ఫ్రేజ్ ఇక కీలహం ఉదాహరణకి ఇన్ ద మార్నింగ్
with my mother එතන මගේ අම්මා සමග උදෑසන මේ වගේ වචන කීපයක් එකතු වෙලා හැදෙන කොටස් අපි phrases මොකද මේවා කතුරු කොටසක් ක්‍රියාපද කොටසක් නෙයි. එතන දැන් මේ the teacher who taught me in grade 5 කියන එකේ who taught කියලා ඒ කතුරු කොටසක් සහ ක්‍රියාපද කොටසක් තියෙනවා. ඒ නිසා අපි මේක clause එකක් කියලා හඳුන්වනවා. එතන යම් වාක්‍යයක නාමපදයක් අර්ථ ගන්නවනවා නම් තවත් clause එකකින් ඒ clause එක අපි relative clause එකක් කියලා හඳුන්වනවා. මෙතනදී මේක නාම පදයේ විස්තර කරන්න නිසා එහෙම නැත්නම් වාක්‍යයේ කතුරු කොටස විස්තර කරන්න නිසා අපි මේක noun clause එකක් කියනවා. එතකොට clause එක භාවිතා කරන තැන අනුව භාවිතා කරන විදිහ අනුව ඔබට ඒ clause එකට කියන නම වෙනස් වෙනවා. යම් වාක්‍යයක ඕනම නාම පදයක් විස්තර කරනවා නම් යම් clause එකකින් ඒක relative clause එකක්. ඒ වගේම ඒක කතුරු කොටස විස්තර කරනවා නම් ඒක ඇවිල්ලා noun clause එක. දැන් අපි මුලින්ම the class teacher කියලා ඒක ක්ලෝස් එකක් නෙමෙයි ඒක ෆ්‍රේස් කොටසක්. ඒ කියන්නේ නාමපද කොටසක්. එහෙම නැත්නම් නවුන් ෆ්‍රේස් එක. මොකද ඒකේ කර්තෘ කොටසක් වෙනම ක්‍රියාපදයක් නැහැ. සාමාන්‍ය කොටසක්. දැන් ඉතින් දැන් මෙහෙම හිතන්නකෝ ශ්‍රී ලංකාවේ දැනට පවතින නීති. දැන් මේ කොටස බලන්නකෝ මේක වාක්‍ය ඛණ්ඩයක් නේ. හරිද? The current law of Sri Lanka, the present law of Sri Lanka මේ දෙකෙන් ඕන එකක් යොදා ගන්න පුළුවන්. එතකොට මේ the current law of Sri Lanka කියන වාක්‍ය බලන්න මේක අසම්පූර්ණයි. හයි ඒ වගේ මේකේ කර්තෘ ක්‍රියාපදයක් නැහැ ඒ නිසා මේක නිකම්ම නිකම් ෆ්‍රේස් එකක්. එතකොට මේක නාමපදේ වාක්‍යයේ කර්තෘ කොටස විදියට යෙදෙනකොට මේක noun clause noun phrase එක කියලා හඳුන්වනවා. එතකොට දැන් අපි හදාගත්තා the teacher who taught me in grade 5 මට පහවස්සේදී උගන්වපු ගුරුවරයා. ඔන්න දැන් අපි teacher කියන එකට relative clause එකක් එකතු කරලා සම්පූර්ණ noun clause එකක් හදලා තියෙනවා වාක්‍යයේ subject එක වෙනුවට. දැන් අපි මේ වාක්‍යයේ ක්‍රියාපදයට යම් අර්ථයක් එකතු කරමු. දැන් මේ teach කියන ක්‍රියාපදෙ මේ teach කියන්නේ මේකේ කතුරු කොටස teacher කියන ඒකවචන කතුරු කොටස නිසා අපි teach කියන ක්‍රියාපදය ඒකවචනට හරවලා තිනවා අඟට ඊසිය යන නිසා මේක teach වෙන්නේ. දැන් මේ ක්‍රියාපදයට අපි අර්ථයක් කොහොමද එකතු කරන්නේ? ඒතර අපි එකතු කරන්න පුළුවන් කාටද උගන්වන්නේ? මොකටද උගන්වන්නේ? කොයි විදිහටද උගන්වන්නේ? එහෙම නැත්නම් කොයි වාර ගණනක් උගන්වන්නේ? නිතරම උගන්වනවද කලාතුරකින් උගන්වනවද මේ විදිහට එකතු කරන්න පුළුවන්. එතකොට අපිට උගන්වනවා නම් teach us අපිට teach us. එතකොට මොකටද උගන්වන්නේ? දැන් අපිට කියන්න පුළුවන් teach us in order to face IELTS. ඒ කියන්නේ IELTS වලට මුහුණ දීම සඳහා. එතකොට in order to කියලා අපි තව කොටසක් හදාගෙන තියෙනවා. එහෙම නැත්නම් in order to කියන කෑ ලයින් කරලා to face IELTS කියන්න පුළුවන්. එතකොට teach us to face එහෙම නැත්නම් teach us in order to face IELTS. එතන මේ කොටසෙන් මේ us කියන එකෙන් කියන්නේ කාටද උගන්වන්නේ. එතන ක්‍රියාපදේ කාටද මේක දෙන්නේ. ඒ වගේම මොකටද දෙන්නේ හේතුව. For what සහ whom කියන ප්‍රශ්න වලට උත්තර. එතන බලන්න දැන් ක්‍රියාපදයට අපි යමක් එකතු කරනවා. එතන මේ විදිහට අපි ක්‍රියාපදයට එකතු කරන දේට අපි කියනවා adverb එකක් එහෙම නැත්නම් adverbial phrase එකක්. දැන් මේකෙදී අපි තනි වචනයක් නම් එකතු කරන්නේ අපි ඒක adverb එකක් කියනවා. තනි වචනයකට වැඩි වචන කොටසක් නම් අපි adverbial phrase එකක් කියනවා. ඒතර කලින් සඳහන් කරපු විදිහට adverbial clauses එකතු කරනවා. clause එකක් කියන්නේ අපි දන්නවා කර්තෘ සහ ක්‍රියාපදයක් එකතු වෙ හැදෙන සම්පූර්ණ වාක්‍ය කණ්ඩේ. ඒතර මෙවැනි කොටසක් හරහා අපිට මේ ක්‍රියාපදයක් විස්තර කරන්න පුළුවන්. දැන් අපි උදාහරණයක් විදිහට බලමු. අපි කියන මෙහෙම. Don't disturb me while I'm teaching. දැන් මම උගන්වමින් ඉන්න වෙලාවට මට disturb කරන්න එපා. ඒතර disturb කරන්න එපා කොයි වෙලෙද? එතකොට don't disturb කියන එක සිදුවිය යුතු වෙලාව. දැන් ඒතර ක්‍රියාව සිදුවිය යුතු වෙලාව හැටියට දෙනවා while I'm teaching. උගන්වමින් ඉන්න අතරතුර. එතකොට මේ while I'm teaching කියන්නේ I කියලා කොටසක් teaching කියලා ක්‍රියාපදයක් මේ දෙකම තියෙන හින්දා මේක clause එක. ඒතර මේ තුලින් ක්‍රියාපදයක් විස්තර කරන නිසා අපි adverbial clause එකක් කියනවා. ඒතර කලින් නාමපදයක් විස්තර කරනවා නම් relative clause එකක්. ඒක විස්තර කරන්නේ වාක්‍යයේ subject එක නම් එහෙම නැත්නම් කර්තෘ කොටස නම් ඒක noun clause එකක්. ඒ වගේම මේ clause එකකින් විස්තර කරන්නේ ක්‍රියාපදයක් නම් අපි ඒක adverbial clause එකක් විදිහට හඳුන්වනවා. දැන් අපි මුලින්ම හදාගත්ත වාක්‍යය බලමු. The teacher who taught me in grade 5 teach us English in order to face IELTS.
The teacher who taught me in grade 5 teach us in order to face IELTS. එහෙම කියන්නත් පුළුවන්. ඒකෝ දැන් අපි බලමු මේ විදිහට හදාගත්ත කොටසේ දැන් අපි ඉතුරු වෙලා තියෙනවා තව ඉංග්‍රීසි කියන කොටස. ඒතර මේ ඉංග්‍රීසි කියන කොටස, ඒ කියන්නේ වාක්‍යයේ කර්තෘ කොටස අපි සාර්ථකව අපි සංකීර්ණ කරගත්තා. දැන් ක්‍රියාපද කොටස අපි සංකීර්ණ කරගත්තා. දැන් අපි බලමු මේ ඉංග්‍රීසි කියන කොටස. එහෙම නැත්නම් වාක්‍යයේ කර්ම කොටස කොහොමද සංකීර්ණ කරගන්නේ. දැන් අපිට මේ ඉංග්‍රීසි කියන එකට එකතු කරගන්න පුළුවන් ඉංග්‍රීසි ග්‍රැමර් කියලා. ඉංග්‍රීසි ග්‍රැමර් කිව්වොත් ඉංග්‍රීසි ව්‍යාකරණ. ඔන්න තව වචනයක් එකතු කරලා කර්ම කොටස සංකීර්ණ වුණා. ඉතින් මේක තව සංකීර්ණ අපිට මෙහෙම පුළුවන්. අපේ අච්චු පොතේ සඳහන් වෙලා තියෙන ඉංග්‍රීසි එක. එතකොට පහවසරේ මට උගන්වපු ගුරුවරයා විසින් අපිට අපේ අච්චු පොතේ තියෙන ඉංග්‍රීසි ග්‍රැමර් උගන්වනවා IELTS වලට මොකද? ඒතර කොහොමද අපි ඒක කියන්නේ? ඉස්සෙල්ලා අපි හදාගන්න ඕනේ අච්චු පොතේ තියෙන ඉංග්‍රීසි ග්‍රැමර්. එතකොට බලන්න මෙතනදිත් මේ ඉංග්‍රීසි ග්‍රැමර් කියන කොටස නාම පද කොටස. ඒතර මම කලින් කිව්වා මේ නාම පද කොටසකට අපි විස්තරයක් එකතු කරනවා නම් අපිට ගේන්න පුළුවන් රිලටිව් ෆ්‍රේස් එකක් එහෙම නැත්නම් රිලටිව් ක්ලෝස් එකක්. දැන් මෙතනදි මේ ඉංග්‍රීසි ග්‍රැමර් කියන්නේ පණ නෑ. ඒ නිසා අපිට that කියන රිලටිව් ප්‍රොනවුන් එක හෝ which කියන රිලටිව් ප්‍රොනවුන් එක ගේන්න පුළුවන්. අන්න එතකොට අපි ඒකත් එක්ක සම්බන්ධ කරමු ඉංග්‍රීසි ග්‍රැමර් which is එහෙම නැත්නම් that is mentioned in our book. මෙතනදි මේ that is mentioned මේක ඇවිල්ලා passive voice කොටසක්. මොකද පොතේ සඳහන් කර ඇති පරිදි. ඒතකොට පොතේ සඳහන් කර ඇති පරිදි කිව්වම සඳහන් කරපු කෙනෙක් ගැන කියවෙන්නේ නැහැ. ඒ නිසා මේක කර්තෘකාරක නෙමෙයි, මේක කර්මකාරක. ඒ නිසා අපි කර්මකාරක වාක්‍ය ස්වරූපෙන් තමයි අර is mentioned කියන කොටස හදලා තියෙන්නේ. ඉතින් මේ පිළිබඳව ඔබට අපේ YouTube channel එකේ පාඩම් හරහා දැනගන්න පුළුවන්. ඉතින් බලන්න English grammar which is mentioned in our textbook. එතකොට අපේ අච්චු පොතේ නැත්නම් පෙළ පොතේ සඳහන් කරන ලද ඉංග්‍රීසි ව්‍යාකරණ. ඔන්න ඒතකොට දැන් අපි කර්ම කොටස සංකීර්ණ කරමු. දැන් අපි මුළු වාක්‍යය බලමු. The teacher who taught me in grade 5 teach us English grammar which is mentioned in our textbook in order to face our IELTS. ඒතර බලන්න වාක්‍ය කොච්චර සංකීර්ණ වුණාද. ඒතර මේ සංකීර්ණ කරන ක්‍රමවේදයට අපි වෙනම පරිබාහිරින් වාක්‍ය ගෙනාවා. يعني පරිබාහිරින් වාක්‍ය ගෙනනවා කියන්නේ දැන් අපිට සමහරවිට හේතුව සඳහන් කිරීමේ වාක්‍ය කියන. දැන් හිතන්නකො ඔබ ඔබ අසනීප නිසා ආවේ නැහැ කියලා. ඒතර ඔබ ඔක කියන්නේ කොහොමද? I was absent because I was sick. එතකොට because එකත් එක්ක ඔබ තව වාක්‍යයක් ගෙනව අසනීපයි. ඒතර මේ විදිහට වාක්‍ය සංකීර්ණ කරන්න පුළුවන්. නමුත් මෙතනදී එහෙම නෙමෙයි සංකීර්ණ වෙන්නේ. වාක්‍යයේ නාම පද කොටස අපි තව දේවල් එකතු කළා, ඒක සංකීර්ණ කරගත්තා. ක්‍රියාපද කොටස එකතු කළා, සංකීර්ණ කරගත්තා. වාක්‍යයේ කර්ම කොටස එකතු කළා, සංකීර්ණ කරගත්තා. ඒතර දැන් ඔබට පැහැදිලි ඇති වාක්‍යයක් කොහොමද සංකීර්ණ කරන්නේ. ඒ වගේම තමයි ඔබට මතක් කිරීමක් කරනවා. හැමතිස්සෙම ඔබට හිතන සිංහල වාක්‍ය ඉංග්‍රීසියට හැරවීමේදී මුලින්ම ඔබ ක්‍රියාපද කොටස හදාගන්න. ක්‍රියාපද කොටස හදාගෙන ඊට පස්සේ නාම පද කොටසත් කර්ම කොටසත් හදාගන්න. ඉතින් මේ පිළිබඳව අපි ඕඩරින්ග් සෙන්ටෙන්ස් කියන පාඩමින් අපි සාකච්ඡා කරලා තිනවා දැනටමත්. ඉතින් අපේ YouTube channel එකෙන් ඒක බලන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔබට මේ පාඩම තුළින් හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඒ වගේම තමයි ඔබගේ වැඩිදුර අධ්‍යයනය උදෙසා අපේ ඉංග්‍රීසි පාඩම් මාලාවන් ඔබේ විද්‍යුත් ලිපිනයට ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් දැනට අපි විද්‍යුත් ලිපිනයට තමයි ලබා දෙන්නේ. ඉතින් ඔබට ඒවා ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් ඒ පිළිබඳව විස්තරත් මේ වීඩියෝ එකේ අපි ඩිස්ක්‍රිප්ෂන් එකත් එක්ක ඇටැච් කරලා තිබෙනවා. ඒ වගේම තමයි තවත් මතක් කිරීමක් තිබෙනවා අපේ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ වගේම තමයි ඔබට අවශ්‍ය පාඩම් තිබෙනවා නම්, ඒ කියන්නේ ඔබට දැන ගැනීමට අපහසු කොටස් තිබෙනවා නම් අපිට ඉන්බොක්ස් කරන්න, එහෙම නැත්නම් ඊමේල් එකක් එවන්න. අපි නිරන්තරයෙන්ම මේ පිළිබඳව අධ්‍යයනය කරලා ඔබට ඒ පිළිබඳව අපි වීඩියෝ පාඩම්, එහෙම නැත්නම් අපි ලේඛන ලබා දෙනවා. ඉතින් මේ වීඩියෝ නරඹන ගමන් ඔබට තවත් ඉංග්‍රීසි වැඩි දියුණු කරගන්න ඔබට පුළුවන් අපේ පැකේජියන් මිලදී ගන්න. හොඳයි, එහෙනම් අපි මීළඟ වීඩියෝ පාඩමින් හමු වෙමු. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච අපි Facebook page එකේ fans ලා, එහෙම නැත්නම් YouTube channel එකේ fans ලා අපි ගොඩක් සතුටින් මතක් කරන ගමන් සමුගන්නවා. ස්තුතියි, thank you.